ජීවිතය සාර්ථක කරගන්න උදව් වෙන වැදගත් කාරණා නමයක් මම ඔබට කියන්නම්. 1. කාලය නිසියාකාරව කළමනාකරණය කරන්න. කලට වේලාවට වැඩ කරන්න පුරුදු වන්න. කාලය ඔබ පසු කර යන බව අමතක කරන්න එපා. 2. මුදල් අන් සියලු දෙයටම වඩා උතුම් යැයි සිතන්න එපා. මුදල් පසුපස හඹා යෑමෙන් මනුෂ්‍ය ගුණධර්ම නැතිවන බව මතක තබා ගන්න. ආදරය, කරුණාව, සතුට, සාමය සහ නිරෝගී බව මුදලට ගන්න බැරි බව අමතක කරන්න එපා. 3. පමණට වඩා මිනිසුන් විශ්වාස කරන්න එපා. මිනිස්සු වෙනස් වෙනවා. එවන් අවස්ථා නිසා දුක් වන්නත් එපා. 4. සිය පවුලට ආදරය කරන්න. ඔවුන් තරම් ඔබට ආදරය කරන වෙනත් අය මෙලොව නැති බව මතක තබා ගන්න. බාහිර පුද්ගලයන් නිසා තම පවුල තුළ සාමය නැති කරගන්න එපා. 5. ඔබගේ ශරීරයට ආදරය කරන්න. ඔබගේ ශරීරය දෙවියන් වසන දේවස්ථානය බව අවබෝධ කරගන්න. ඔබ ශරීරයට ආදරය කරන තරමටම ඔබේ ආත්ම ශක්තියද වර්ධනය වන බව මතක තබා ගන්න. 6. ජයත් පරාජයත් එකසේ භුක්ති විඳීමට පුරුදු වන්න. 7. ප්‍රමාදය සහ වයස තම අරමුණු කරා යෑමට බාධාවක් යැයි සිතන්න එපා. 8. සතුට ජනනය කරන ක්‍රියාවල යෙදෙන්න. මමත්වයෙන් තොර ප්‍රේමයත් සේවයත් හරහා සතුට ජනනය වන බව අවබෝධ කරගන්න. 9. ඔබට ජීවය දුන් විශ්ව මාතාවට කෘතඥ වන්න. කෘතඥතාවය ඔබගේ ජීවිතය ඉහළ තලයකට ඔසවා තබනු ඇත. ඉහත කාරණා නමය පුරුදු පුහුණු කර සාර්ථක දිවියකට පියමං කරන්න. ඔබට ජය වේවා.